Mati api tahu ma, mei pilih bandawa, niti mei pateng kati tu kriya marga pilih bandawa, api niti je maturu mei pilih bandawa bo, dan wat kara. Jortur mau sandrat nih sal pemin sinna sial nih mau serai, dan naiti ka kriya wali eki enade pehadili kana nama ita ketika ada ki pehadili kana nang, ikak mei aparadono sebahave ikke putgali ka pemin ili Wangi kan saman ni purwesi ku tagi hilau sabi eta tania magi hilau me pamin li kerala me kriawali eta sambandu me hakiawi tama awo mai. Ikan isa me kriawali eta sambandu me nemenne rate niti eng stapi tekanan labu wimarshan ai tenian ek dar nek pi deda polis departemen tua e menetang ala so dushan velak pi me komision sabahaba me wagi ai tena haraha tamai me pamin li kirima karana me pamin li kriatma karana Me aparat sambanding niti kriyatmak karanna siddha wenne. Etoda polis departamentu ekak kanda kipayak tiyenawa ayathana kipayak tiyenawa ekak aparada parikshana departamentuwa ita passe vivida wancha vimarshana anshayan tiyenawa mewa siyalla ekka mewayin tamai me moolika vimarshanayan siddha wenne. E vimarshanayan siddha unayin passe e vimarshanayan walata adala paminili nitipatiwarya weta yomu karanna labenawa. Niti pati korea wete yom kara yom pase saman neng deng api kia wome deng wasanta saudara kata kara bu krish kanu denu wak kanu denu wak niti pati departemen tu ye pahala nil dari ye ke faile ke tani yama adde ne kala taman ti hale ina nil dari ate ke yomu kara la ihale ina nil dari ye ke tira ne mata niti pati departemen tu ye na pradan she pradhania na du power no adena dake la tira ne kara ne na he mane me me kara ne iwa saman ne aparad samban nin tama ye kriya wali ye si dave ne me wata niti pati departemen tu සාමාන්‍යයෙන් නීතිඥ කණ්ඩායමක් ප්‍රධාන නිලධාරීන් කිහිප දෙනෙක් එක්ක නීතිඥයන් රජයේ අධිනීතිඥවරු ජේෂ්ඨ රජයේ අධිනීතිඥවරු නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරු මේ වගේ කණ්ඩායමක් තමයි මේ විමර්ශන ගොනු අධ්‍යයනය කරන්නේ ඊට පස්සේ තමයි නඩු පැවරීම කරන්නේ ඊට පස්සේ තමයි නඩු පැවරීම කරන්නේ දැන් පහුගිය දවස්වල පහුගිය කාලේ යහපාලන ආණ්ඩුව පැවතිච්ච කාලේ පවරපු නඩු සියල්ල පවරලා තියෙන මේ වගේ අධ්‍යයනයකින් Dan ඊට පස්සේ අර උපාලි අභිරත්න කොමිසම ඇවිල්ලා අයින් කරන්න කියලා කියන්නේ එහෙම අධ්‍යයනයකින් පවරපු නඩු. එතකොට නීතිපද දෙපාර්තමේන්තුවක් කියන්න ඕනේ එහෙමනම්. නීතිපද දෙපාර්තමේන්තුව කොහොමද මේ නඩු පැවරුවේ? අර උපාලි අභිරත්න කොමිසම කියනවා නම් ඒ නඩු වැරදි කියලා. දැන් ඒ වගේම මේ අල්ලසෝ දූෂණ වැළැක්වීමේ කොමිෂන් සභාව. අල්ලසෝ දූෂණ වැළැක්වීමේ කොමිෂන් සභාවට අනිවාර්යම වගේ පැමිණිල්ලක් කළ යුතු වෙනවා අල්ලසක් සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන්න. අල්ලසක් සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙන්න පුද්ගලිකව පැමිණිල්ලක් සිදු කළ යුතු වෙනවා. එතකොට අල්ලසා හෝ දූෂණ වැළැක්වීමේ කොමිෂන් සභාව මේ පැමිණිල්ල මත තමයි විමර්ශනයන් මේ ක්‍රියා මේ ආරම්භ කරුන් ලබන්නේ. එතකොට දැන් පහුගිය දවස්වල උනේ මේ අපේ වසන්ත සමරසිංහ සහෝදරයා එහෙම නැත්නම් වටගල සහෝදරයා එහෙම නැත්නම් හඳුන්නැති සහෝදරයා මේ වගේ අරගෙන ගියපු සියලු පැමිණිලි විශාල සංඛ්‍යාවක්කට නඩු පැවරුවා. නඩු පවරලා එක නඩුවකදී Ikan adu agak di allah swa dushan komision sabaving idri patkaran lebu chodana patre abiyoge lakkaran lebuwa e chodana patre sakaskri mata allah komision me welawa hitupu komisarisun tidena agema kemette labila nahi kela kene kenek vitharai assang kala tiyenne kela ita passe me virodhatave shreshtha adhikaranayata giyain passe anoma polluwattage anoma perera kiyana naduwa ඒ නඩුවේදී තීරණය කරා තුන්දෙනාම අත්සන් කළ යුතු වෙනවා කියලා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට දැන් වෙනකොටම විශාල සංඛ්‍යාවක් නඩු අල්ලස්කෝදු ඊයේ පෙරේදාත් එකක් ඉල්ලාස් කරගත්තා. මේ නඩු විශාල සංඛ්‍යාවක් ඉල්ලාස් කරගන්න ලැබුවා. දැන් මේ නඩු ඉල්ලාස් කරගැනීමේදී මෙන්න මේක තමයි වැදගත්ම කොටස. මේ නඩු ඉල්ලාස් කරගැනීමේදී කොමිසම අල්ලස් දූෂණ වැළැක්වීමේ කොමිසම ඇවිල්ලා අධිකරණයට කියන්නේ නැවත නඩු පැවරීමට යටත්වයි නඩු ඉල්ලාස් කරගන්න කියලා. දැන් එතන සභාපතිනිය ඊටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු ඊවා වනසුන්දර මැතිනිය එතන ඊට පස්සේ තව කොමසාරිස්වරුන් වරුන් දෙදෙනෙක් ඉන්නත් අනිත් කෙනා දීපාලි විජේසුන්දර මැතිනිය එයත් අභියාචනාධිකරණ විනිශ්චයකාරවරියක් හිටපු ඒ වගේම නිමල් චන්ද්‍රවාකිෂ්ඨ තමයි ඊටපු සීනියර් DIG නිමල් චන්ද්‍රවාකිෂ්ඨ තමයි අනිත් සමාජ මේ කොමිසමේ අනිත් කොමසාරිස්වරයා දැන් කොමිසම මේ වෙනකන් නැවත වතාවක් නඩු පවරලා තියෙනවද ඉල්ලාස් කරගත්තේ වට කියන එක රටේ ජනතාව ප්‍රශ්න කරන තැනට ඇවිල්ලා තියෙනවා මේ නඩු අතර විශාල නඩු සංඛ්‍යාවක් තියෙනවා මේ රටේ දේශපාල රට පාලනය කරපු දේශපාලකයන් විසින් කරපු ලැබුව අපරාධ සම්බන්ධයෙන් කරපු පැමිණිලි මත පදනම් වෙච්ච නඩු විශාල සංඛ්‍යාවක් තියෙනවා ඉතින් ඒක නිසා ඒ අල්ලසෝ දූෂණ වැළැක්වීමේ කොමිෂන් සභාව
මේ සම්බන්ධයෙන් ක්‍රියාත්මක විය යුතු වෙනවා මේ මේ තියෙන තත්ත්වයත් එක්ක මොකද රටේ ආර්ථිකය මෙච්චර අරාජික වෙලා තියෙන්නේ මේ කියන කාරණය නම් ඔවුන් නැවත මේ නඩු පැවරීම සිදු කළ යුතු වෙනවා මේ සියලු නඩු සම්බන්ධයෙන් එතකොට මේ මේ විමර්ශනයන් වලින් පස්සේ තමයි නඩුවක් විදියට අධිකරණයකට චෝදනාවක් ගොනු කරනු ලබන්නේ අධිකරණයකට චෝදනාවක් ගොනු කරමින් පස්සේ ඒ පැමිණිල්ල විමර්ශනයේදී අදාළ කරගත්ත සියලුම සාක්ෂි ටික අධිකරණයකට ගේනවා ඒ සාක්ෂි සහ විත්තියට හැකියාවක් තියෙනවා විත්තියට සාක්ෂි ඉදිරිපත් කරන්න මේ සාක්ෂි මත තමයි නඩුව අවසාන වශයෙන් තීරණය කරනු ලබන්නේ දැන් මෙහෙම තීරණය කරපු මෙහෙම පැමිණි නඩු තමයි විශාල සංඛ්‍යාවක් ඉල්ලාස් කරගෙන තියෙන උදාහරණයක් විදිහට මල්වානේ නඩුව මල්වානේ නඩුව ඉල්ලාස් කරගෙන නැහැ තීන්දුවට මේ මාස 13 වෙනිදා තීන්දුවට නියම කරලා තිබෙනවා ඒ නඩුවේ අවසානයේදී නීතිමත් දෙපාර්තමේන්තුව ඇවිල්ලා කියනවා මේ නඩුවේ පැමිණිල්ලේ සාක්ෂි දීපු පැමිණිලි කාර්යා මූලික සාක්ෂි දීපු පැමිණිලි කාර්යා ලිඛිත පැමිණිල්ලක් කිසිදු විමර්ශන ආයතනයකට කරලා නැහැ කියලා ඒ මත නඩුව තීරණය වෙන්න නියමිතයි ඒ මත නඩුව තීරණය වෙන්න නියමිතයි දැන් එතකොට මෙච්චර අපරීක්ෂාකාරී ආකාරයකට විමර්ශනයක් කිරීම මෙච්චර අපරීක්ෂාකාරී ආකාරයකට මේ විමර්ශනයේ මත පදනම් වෙලා අධිචෝදනා පත්‍රයක් ගොනු කිරීම මේ සියල්ලට ඒ විමර්ශන ආයතන සහ නීතිපති දෙපාර්තමේන්තුව වකියුතු වෙනවා නීතිපති දෙපාර්තමේන්තුවත් වක් කියන්න ඕන විමර්ශන ආයතනත් මේවට වක් කියන්න ඕන මෙන්න මේ කාරණා දැන් මේ රටේ මේ අදපත් වෙලා තියෙන ආර්ථික අරාජිකත්වය දේශපාලන අරාජිකත්වය සහ සමාජීය වශයෙන් ඇති වෙලා තියෙන කඩාවැටීම මේ සියල්ලටම හේතු වෙන්නේ මේ රටේ මේ අනු සහෝදරය කියපු විදිහට මේ රටේ මේ විශාල වශයෙන් රටේ ජාතික ධනය එක එකා විසින් හොරා කෑම දැන් මේක අල්ලන්න මේක අල්ලන්න මේ හොරුන් නැල්ලීම හොරුන්ට දඬුවම් කිරීම මේ කාරණා කිරීමේ මූලික වගකීම තියෙන්නේ පොලිසියට අල්ලස් කොමිසමට සහ නීතිපති දෙපාර්තමේන්තුවට ඒ වගේම රටේ අධිකරණයටත් තියෙන විශාල වගකීමක් ස්වාධීනව අධිකරණ කටයුතු කිරීම මේ කොටස සිද්ධ වෙනවා නම් මේ රට නැවත වතාවක් අනිත් පැත්තට හරවා ගැනීමේ හැකියාවක් තියෙනවා ඒ ආකාරයට ඒක ස්වාධීන වෙන්න ඕන ඒක මේ පාරදෘශ්‍යභාවයක් තියෙන ඕනේ ක්‍රියාවලිය මේ ඒ සහ ඒ ජනතාවට වග කියන්න ඕන සහ වග වෙන්න ඕන මේ ආකාරයට පොලිසිය නීතිපති දෙපාර්තමේන්තුව සහ අධිකරණය කටයුතු කරන්න දැන් වෙනකොට විශාල වගකීමක් ඇති වෙලා තියෙනවා සහ ජනතාව බලාගෙන ඉන්නවා නීතිපතිවරයා මොකද කරන්නේ පොලිස්පතිවරයා මොකද කරන්නේ සහ අධිකරණය කුමක්ද කියන්න කියන කාරණය ඒ නිසා මේ ක්‍රියාවලිය ඉදිරියට ගෙන යන්න මේ අරගලය ඉදිරියට ගෙන යන්න ඔබ සමත් අප සමග එකතු වෙන්න කැමින් මා මගේ වචන ස්වල්පය අවසන් කරනවා.